අයිබෝවන් සුබ දවසක් වේවා ආදරණීය දුවේ පුතේ අදත් අපි සූදානම් වෙනවා ඔබ සමග ඉතා විශේෂිත වූ ගණිත පන්තියකට ඔබව සම්බන්ධ කරන්න ඔබ දන්නවා මේ වන විට Maths Today දින 365ම ගණන් හදන විශේෂ ගණිත පන්තියකටයි අද ඕගොල්ලෝ සම්බන්ධ වෙලා ඉන්නේ මේ වන විට අපේ ගණිත පන්තියට සම්බන්ධ වෙලා ඉන්න දුව පුතුන්ට අපි ලබා දීලා තිබෙනවා ගණිත කිරුළ වැඩපොත अभी तक अलुतेम संबंध दर्वांट मे गणित वेडपुत उभे निवस गिन्वागण आ कार्य अभी मे वीडियो अवसाधिबट कील सूदन द्वेपते मे गणित वेडपुत विशेषित पेवरूम पत्रिका पहलवाक सूदान कलतिबिन इतकोट उभ हेम मासेम उत्ते दिन वलदि अभी लबादील वेडपोतु एति विशेषित पेवरूम पत्रिका दिने दिनेट अभी वेंकलतिबिन हेम उत्ते दवस कदिम ඔබේ පැවරුම් පත්‍රිකාව කරන්නට ඕනේ හැම ඉරට්ටි දවසකදීම මේ ආකාරයේ වීඩියෝ පන්තියක් තුළින් අපි ඒ පැවරුම් පත්‍රිකාවට අදාළ ඔබේ ගණිත දැනුම පුනරීක්ෂණය කරනවා ආදරණීය දුවේ පුතේ ඒදී ඔබ ප්‍රශ්න පත්‍ර ලිවීමට ගුරුතුමාගේ මඟ පෙන්වීම යටතේ විශේෂිත වූ ගණිත පාඩමක් ආවරණය කර දීම ඒ වගේම ඔබට ස්වයං අධ්‍යයන අභ්‍යාස මාලාවක් සැපයීමත් කියන කාරණා තුනම හැම පැවරුමකදීම සිද්ධ වෙනවා ආදරණීය දුවේ පුතේ එනිසා මේ ආකාරයෙන් අපේ දරුවන් වෙනුවෙන් දින 365ම ක්‍රියාත්මක වන ලංකාවේ පළමු ගණිත පන්තිය බවට අපි Itago Education itago.lk වෙබ්බඩවිය හරහා අපි මේ වෙද්දි ආරම්භ කර තිබෙනවා. එනම් ආදරණීය දුවේ පුතේ ඔබට පුළුවන් අපේ ගණිත වැඩපොතත් සමග ගණිත කිරුළ වැඩපොත ඔබේ නිවසටම ගෙන්වා ගනිමින් මේ ගණිත පන්තියට සම්බන්ධ වන්නට. එසේනම් ආදරණීය දුවේ පුතේ අපි සූදානම් වෙමු අද දවසට අදාළ විශේෂිත වූ गणित पेवरम वेत अवधान युवक द्वेपुते अभिमन यमुमे कुलहश्रेणी दरोत्क अदवस टदाल इकन सेप्टेंबर पहलव दास दिन टदाल मैथ्स टुडे गणित मसिक वेडपुते अटवनी क्रियाकारकम साकाचाकर मिनुम तेमावें तमाय प्रश्न पत्रे सकास्वेन्ने मुलिम प्रश्नांक इकट अवधान युमकरम दरुणि बलन्न अपिटिकेनो एबीसीडी एबीडीई समचतुराष्ट्राकार कोटसाक्सह केंद्रिककोण अंशक अणुवकु केंद्रिक खंडेकिन मिम इडमे दलरूपसटहन दैक्वेन फै समाने हाते विसिदिग किल आदेशकरन्नलु बीसी चापदिग हनम मिन्न मेतन डीसी चापदिग हतरेन एकक् तियेन्ने नेद एहनम अपिट डीसी चापदिग होयागन्न पुलुवन् दरुवने मिन्न मेहेम डीसी चापदिग समानयि संपूर्ण वृत्तेनम् 25r मिथन तीन 25R गेन हतरेन एक उन्नपीट हतरेन एक 25R की आदेश करगंडा पुलवा 25R की मिथन दाहतरा निशा मिथन दाहतरा ये निशा अरे दाहतराई वेडिकरण हतरेन इकिंग एनु मन दंपाट पैन सुलूकिरी करना वडा पेदली बेतु निशा हतट एकाय मिथनट दिखाई इगावट दिखट एकाय हतरट दिखाई नवता मे दिखट एकाय मे दिखट समानाई एनु मे आगे चापदिगेन हरियटम क्वच्चर मीटर विसी देखा चापदिगेन मीटर विसी देखा इगावट रोमिलकान दिख बीसी माहिमे पमनाक परतरे मीटर दिखक परतरयाक वेन विधिहट खणुसीटुअंड अवश्यलु खणुगणन क्वच्चर दिखेहा दरुणे मंपुड़ी उगुलन पुड़ी कारणावाक विधि पेहदलिक खणुगणन बलाण मे खणुहम हिटवण ऐनु खणु इकाय दिखाई तुनाय हतराय पहाय परतर इकाय दिखाई तुनाय हतराय मिथेन्दी मटो किया उत्साह करे मम හැම්මලායම මේ જાතිය ඒ කියන්නේ සම්පූර්ණ වෙන්නේ නැති අවස්ථාවක් තිබුණොත් අනිවාර්යයෙන්ම කණු ගණන පරතර ගන්නට වඩා එකක් වැඩි. එහෙනම් මෙතෙන්දී අපිට කණු ගණන ලබා ගන්න පුළුවන් කණු ගණන බලන්න නම් මොකද කරන්න ඕනේ? මෙයාගේ පරිමිතිය පරතර ගණනින් බෙදලා පරතර ගණනට එකක් එකතු කරන්න ඕනේ. ඒ අනුව 11 එකතු කිරීම 1 මෙතන කණු හරියට මෙනවා කොච්චරක්ද? 12ක්. කණු වෙනවා හරියටම 12ක්. ක්‍රෝමිලක්කන් 3. इडमे वर्गफले सोयान हाई ए अणु मुलू वर्गफले हे वर्गफले सामनाई मिथन तीन हतरेन्निकाय फाइव आर वर्गयाक नेद ऐ हतरेन्निकूर्त कोटसा दिए मेयाट इकतुक रोणे समचतुराष्ट्रीय वर्गफले दा हतर वराक दा हतर वराक दा हतर इकतुक रोणे ए अणुद रूणे मिथिंदीट गंड पुलवां हतरेन्निक वेडिकिरीम हतेम विसिदिक वेडिकिरीम अरे कोच्चराग्द अरे दा हतराय दाहत्र वराक दाहत्र मेकट इकतुक रोण इकसी अणु हयाक मन दंपाट पैन सुलूकिरीम करना ए अणु
हतट हाते वेकाय दा हतरट हाते वा देकाय देकट एकाय हतरट देकाय देकट एकाय विसी देकट एकोलहाय एकोलोस्तराक दा हतर सुपुरुदु गणित कर्म एकसिय पनास हतराय याट एकतु करन्न ओने अणु एकसिय अणु हयक एतकोट एकसिय पनास हतरट एकसिय अणु हयक एकतु कलहाम हरियट मेनवा पारि वर्गफलय वर्ग मीटर तुनसिय पनहक वर्ग मीटर तुनसिय पनहक विधिर अपिट लबा गन्न पुलुवन हतर මෙම ඉඩමේ වර්ගඵලයට සමාන වර්ගඵලයකින් යුත් AI මායිමක් වනසේ ඍජුකෝණාශ්‍රාකාර බිම් කොටසක් තිබූ බිම් කොටසට එක් කර ගැනීමට අදහස් කරයි. එම එක් කරගත යුතු ඉඩම් කොටසේ දිග කොච්චරක්ද? ඒ කියන්නේ දරුවනේ මෙහෙමයි. මෙන්න මෙතනට අලුතෙන් කොටසක් එකතු කරගන්න යන්න. ඒ අනුව මෙතන කොච්චරක් තියෙනවද? මීටර් 14ක් තියෙනවා. එතකොට මේ පැත්තට තමයි ඔන්නෝම සම්බන්ධ කරන්න යන්නේ. එහෙනම් අපිට දිග හොයාගන්න වෙනවා. වර්ගඵලයේ මුළු ඉඩමේ වර්ගඵලය. ඒ කියන්නේ කීයද? තුන්සිය පණහයි. එහෙනම් ඍජුකෝණ ආශ්‍රයක වර්ගඵලය දීලා තව එක පැත්තක් ඇහුවොත් අපිට පුළුවන් දිග ලබා ගැනීම සඳහා වර්ගඵලය අපි දන්න දිගෙන් බෙදන්න. ඒ කියන්නේ කීයෙන්ද? 14. ඒ අනුව 35ට 14 ව 2යි 7ක් ඉතුරුයි 70ට 14 ව 5යි. ඒ අනුව දිග මීටර් 25ක් විදිහට අපිට ලබා ගන්න පුළුවන්. ඊගාවට අලුතින් එක් කරගත් බිම් ප්‍රමාණය දල මිනුම් සහිතව ඉහත රූපයේම ඇඳ පෙන්වන්න. හරි. මෙතන මෙහෙනම් ඇඳලා පෙන්නමු අපි. මෙන්න මෙතනම ඒ අනුව මෙතනට 14යි මීටර්. ඒ විදිහට මේ පැත්තට එනවා හරියටම මීටර් 25ක් දිග තව කොටසක්. ඔන්න ඔය විදිහට අපි ඇඳලා තිබුණා නම් සම්පූර්ණ ලකුණු ලැබෙනවා. ඔහොමම අපි ලකුණු සටහන් කරගමු දරුවනේ ගන්න රතු පෑන. මෙතනට ඔයාට හම්බ වෙනවා 22 හොයාගත්තට ලකුණු 4ක්. කණු ගණන හොයාගත්තට ඔයාට හම්බ වෙනවා තවත් ලකුණු 4ක්. මෙතන වර්ගඵලය හොයාගත්තට හම්බ වෙනවා 4ක්. මෙතන හොයාගත් දිග හොයාගත්තට ලකුණු 4යි. මේක નિවැරදිව දල මිනුම් සහිතව ඔබ රූප සටහන ඇඳලා තවත් ලකුණු 4ක් ලැබෙනවා. ඒ අනුව දාන්න 20න් ඔයාට මෙතනට ලකුණු කීයද කියලා. ඒ ලකුණුත් අරගෙන මෙන්න මේ මුල් පිටුවේ ආපු ලකුණු ගාන 5න් වැඩි කරලා ගන්න 100ට ඔයාට ලකුණු කීයක් ලැබුණාද කියලා. හොඳයි. එහෙමනම් අපි මේ ප්‍රශ්න මෙම පැවරුම ආශ්‍රිතව අමතර විෂය කොටස් ටික සාකච්ඡා කරන්න අවධානය යොමු කරමු. ගුරුතුමාගේ මග පෙන්වීම යටතේ අපිට ලැබෙන අමතර විෂය කොටස්. මෙතෙන්දි මම දරුවන්ගේ අවධානය යොමු කරනවා කේන්ද්‍රික ඛණ්ඩයක පරිමිතිය සහ වර්ගඵලය පිළිබඳව අධ්‍යයනය කරන්න. හරි. අපි අඳගමු දරුවනේ කේන්ද්‍රික ඛණ්ඩයක් අංශක 60ක කේන්ද්‍රික ඛණ්ඩයක් ඇඳගමු. හරි. එතකොට දල වශයෙන් නැන්දාම හරි. මෙයාගේ අරය සෙන්ටිමීටර් 21යි. ඒ අනුව ඕනම කේන්ද්‍රික ඛණ්ඩයකට අපේ දරුවෝ දැනගන්න ඕනේ මේ වෙද්දී ඡාප දිගක් තියෙනවා, අරයන් දෙකක් තියෙනවා. පැහැදිලිද? මොකද ඡාප දිගකින් සහ අරයන් දෙකකින් වටවෙච්ච ප්‍රදේශය තමයි කේන්ද්‍රික ඛණ්ඩයක් කියලා කියන්නේ. ඒ අනුව අපිට මෙයාගේ පරිමිතිය හොයන්න සිද්ධ වෙනවා දරුවනේ. මේ බලන්න. පරිමිතිය සමානයි ඡාප දිග. ඒ කියන්නේ සම්පූර්ණ වෘත්තේ නම් 25R. මෙතන තියෙන්නේ 25R ගෙන් 360න් 60ක කේන්ද්‍රික ඛණ්ඩයක්. මේකට එකතු කරන්න ඕනේ අනිවාර්යයෙන්ම 2R. හරි, මේකට එකතු කරන්න ඕනේ 2R. ඒ අනුව 25 කියන්නේ හතෙන් 22යි, අරය 21යි, 360න් 60 කියන කෙනා කුඩා කරලා ගමු 6න් එකක් විදිහට 2R ගමු 21යි 21යි 42යි. ඒ අනුව සුළු කරමු අපි. 7ට 1යි මෙතනට 3යි, 3ට 1යි 6ට 2යි, 2ට 1යි මේ 2ට 1යි. ඒ අනුව වරහන ඇතුලෙන් එනවා 22ක්. එයාට එකතු කරන්න ඕනේ 42ක්. ඒ අනුව මෙතනට අපිට හම්බෙනවා පරිමිතිය සෙන්ටිමීටර් 66ක්. කොහොමම අපි මේ කියන කේන්ද්‍රික ඛණ්ඩයේම වර්ගඵලය හොයමු. ඒ අනුව වර්ගඵලය හොයද්දී දරුවනේ අපිට අරයක් හොයාගන්න අවශ්‍ය නැහැ. මොකද 2R එකතු කිරීමක් නැහැ. මෙතන තියෙන්නේ 25R ගෙන් නෙමෙයි 5R ගෙන් කොච්චරක්ද? 360න් 60ක් නේද? ඒ අනුව මේ අවසුළු කරපු ගමන් අපිට වර්ගඵලය හම්බ වෙනවා. 5 කියන්නේ හතෙන් 22යි, අරය 21යි, 21. වැඩි කිරීම 6න් 1යි. ඒයි 360න් 60 කියන්නේ අපි දන්නවා 6න් 1ක කොටසක්, ඒ සම්පූර්ණ වෘත්තයෙන් 6න් 1ක කොටසක්. පැහැදිලි නේද? හරි. සුළු කිරීම කරමු. මම දම්පාට පෑනට යන්නම්. 7ට 1යි මෙතනට 3යි, 3ට 1යි 6ට 2යි, 2ට 1යි 22ට 11යි. 11වරක් 21, 11වරක් 11 එක දැම්ම එකක් ඉතුරුයි. 11වරක් 2 22යි 1යි 23යි. වර්ගඵලය නිසා අනිවාර්යයෙන්ම වර්ග සෙන්ටිමීටර කියලා පිළිතුර ලැබිලා තියෙන්න ඕනේ. හොඳයි. එහෙමනම් ඔබට නිවසේදී අධ්‍යයනය කරන්න ස්වාධීන ගැටලුවක් තියෙනවා. මේකත් ඔබ
තනියෙන් ගෙදරදී කිරීම ඉතාම වැදගත්. එහෙමනම් දරුවනේ අපි දැන් යමු එමු. ඔබ අද දවසේදී අපේ මේ වීඩියෝ එක නරඹන අලුත් සිසුවෙක් නම් නවක ශිෂ්‍යයෙක් නම් කොහොමද ඔබ අපේ මේ මැත් ස්ටුඩියෝ වැඩසටහනත් එක්ක අවුරුද්ද පුරාම දින 365ම එකතු වෙලා ඔබේ ගණිත දැනුම වර්ධනය කරගන්නේ කියන එක පිළිබඳව දැනුවත් වෙන්න සූදානම් වෙමු. මෙතෙන්දී ඔබ කොහොමද ගණිත දැනුම වර්ධනය කරගන්නේ, ඒ වගේම කොහොමද ඔබ අපේ ගණිත කිරුළ මාසික වැඩපොත ඔබේ නිවසේම ගෙන්වා ගන්න කියන එක පිළිබඳව දැනුවත් කරන්නට අපි සූදානම්. එහෙමනම් අපි දැන් ඒ දැනුවත් කිරීම වෙත අවධානය යොමු කරමු. විශේෂම ආදරණීය දුවේ පුතේ, අද දිනයට අදාළ විශේෂිත වූ පැවරුම ඉතාම සාර්ථක ඔබ නිමා කරලා අපි ඔබ වෙත වීඩියෝ පන්ති ඉදිරිපත් කරද්දී ඒ තිබුණු සියලුම අඩුපාඩු ලකුණු ඔබ සටහන් කරගෙන ඇති. ඒ වගේම තමයි ගුරුතුමාගේ මග පෙන්වීම යටතේ ඔබට ඉගැන් වූ විෂය කරුණු ඔබ ඉතා පැහැදිලිව සටහන් කරගන්නට ඇති කියලත් අපි විශ්වාස කරනවා. ඒ වගේමයි දුවේ පුතේ, ස්වයං අධ්‍යයන අභ්‍යාස මාලාව හරහා ඔබට ලබා දුන්නු පැවරුම නිසි ආකාරයෙන් කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේ ආකාරයෙන් එක මාසයක් තුළ ඔබට පුනරීක්ෂණ පැවරුම් 15 මේ පොත තුළ අන්තර්ගතයි. ඒ වගේම ගුරුතුමාගේ මග පෙන්වීම කියන කොටස් 15, විශේෂිත වූ පාඩම් කොටස් 15 මේ වැඩපොත තුළ අන්තර්ගතව තිබෙනවා. ඒ වගේම ස්වයං අධ්‍යයන වැඩ සටහන් 15කුත් මේ පොත තුළ අන්තර්ගතව තිබෙනවා. ඉතින් මේ වටිනා ගණිත කිරුළ වැඩපොත ඔබේ නිවසටම ගෙන්වා ගැනීම තුළින් ඔබ අකණ්ඩව අපගේ මේ පන්තිය සඳහා නොමිලේ ලියාපදිංචි කරනවා. ඒ තුළ ඔබට වෙනම පන්ති ගාස්තුවක් ගෙවීමකින් තොරව නොමිලේ මේ වැඩසටහනට අකණ්ඩව සම්බන්ධ වන්නට ඔබ මාසිකව මේ වැඩපොත ඉතාම සුළු මුදලක් වියදම් කරද්දී මේ වැඩපොත ඔබේ නිවසටම ගෙන්වා ගැනීම තුළ ඔබට අකණ්ඩව මේ පන්තියට සම්බන්ධ වීමේ හැකියාව තිබෙනවා. ඒ සඳහා itago.lk වෙබ් අඩවිය තුළ අපි ඔබට වෙනම ලියාපදිංචියක් ලබා දීලා තිබෙනවා. මේ වන විට itago.lk වෙබ් අඩවිය තුළ ලියාපදිංචි වී නැති දරුවෝ සිටිනවා නම් මෙතිරේ දිස්වන අංකයට MT365 ලෙස ටයිප් කර දරුවාගේ නම, ශ්‍රේණිය, දුරකථන අංකය, පාසල කියන තොරතුරු ටික WhatsApp හරහා යොමු කරන්න. අපගේ ගණිත පන්තියට සම්බන්ධ වී සිටින සෑම දරුවෙකුගේම ගණිත ප්‍රතිඵලය සුරක්ෂිත කිරීමේ වගකීම අපි බාර ගනිමින් itago education සමගින් ඔබේ අධ්‍යාපනික දිවි මග සමදා සුරක්ෂිතයි කියන පරිඩිය අපි ඔබට ලබා දෙමින් අපි ඔබේ සමග ගන්නවා. ඔබ සියලු දෙනාටම වාසනාවන්ත සුභම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අයිබෝන් දුවේ පුතේ.